YouTube channel එකක් කොහොමද හදාගන්නේ කියන එක තමයි දැන් මං කියලා දෙන්නේ. දැන් අපි email එකක් හදාගත්තා. මගේ channel එකේම තව පාඩමක් තියෙනවා YouTube channel එකේම email එකක් කොහොමද හදන්නේ කියලා ඒකත් බලන්න, බලලා email එක හදාගෙන මෙතෙන්ට එන්න. අපි යමු මුලින්ම Google එකෙන් ගිහිල්ලා YouTube කියලා සර්ච් කරගමු. මෙතනින් යන් YouTube. දැන් මේ මෙතන පේනවා ඔයාලට sign in කියලා තියෙන්නේ. Sign in වෙලා නැහැ YouTube එකට තාම කවුරු. ඒ කියන්නේ email එකක් දීලා sign in වෙලා නෑ. එහෙනම් අපි email එකක් දීලා මෙතනින් sign in වෙන්න ඕන අනිවාර්යෙන් channel එකක් හදන්න නම්. අපි දැන් අර හදාගත්ත email එක දීලා මේ ඉතින් sign in වෙන්න පුළුවන්. දැන් මේ මම මේ හදපු මගේ email තියෙන්නේ. ඉතින් මේවා එකක් ක්ලික් කරලා අපිට channel එක හදාගන්න පුළුවන්. ඉතින් මම මේ අවසානයේටම හදපු එක තමයි මේක. ජයන්ත සර් 29 කියන එක. මං ඒක දෙනවා. මොකක් හරි මේ email එකක් දෙන්නම ඕන. එතකොට ඒ email එකෙන් තමයි ඔයගොල්ලෝ YouTube එකට sign in වෙන්නේ. දැන් මෙතන password එක දෙන්න අහනවා channel එකේ. මේක no thanks කරමු, මේක අවශ්‍ය නෑ. මේවත් අවශ්‍ය නෑ, මේක ස්කිප් කරමු, පස්සේ දෙන්න පුළුවන්. ඇඩ්‍රස් එක අහන්නේ, ඒක පස්සේ දෙන්න පුළුවන්. ඒ අපි පින්තූරයක් දෙන්න කියනවා, ඒකත් අපි පස්සේ දෙමු. දැනට මට එහෙම එකක් දෙන්න නෑ මෙතන. ඒකින්ද මම ස්කිප් කරනවා ඒකත්. ඔන්න දැන් ඇවිල්ලා තියෙනවා YouTube එකට අපි sign in වෙලා ඉන්නේ. මේ තියෙන අපේ email එකෙන් අපි මේ තියෙන අපේ email එක. දැන් අපි sign in වෙලා ඉන්නේ YouTube එකට. නමුත් channel එකක් හදලා නෑ. ඒ හරිම ලේසි. මෙන්න මෙතන තියෙනවා create a channel කියලා. ඒක ක්ලික් කරලා අපි channel එකක් හදමු මේ email එකට. දැන් මෙතන අපිට නමක් දෙන්න පුළුවන්. මේ නමෙන් තමයි හැදෙන්නේ. අපි කරලා බලමු. ඔන්න පේනවා ඉතින් බලන්න මෙන්න පුෂ්පිකා විජේසේකර කියලා. දැන් ඔන්න ඒ channel එක හැදිලා තියෙනවා. මේ තියෙන්නේ හැන්ඩල් එක. දැන් ඉතින් අපිට වීඩියෝස් දාන්න පුළුවන්. මෙන්න මෙතනින් ගිහිල්ලා දාන්න පුළුවන්. ක්‍රියේට් කියන තැනින් අප්ලෝඩ් වීඩියෝ කියන තැනින් දාන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනිනුත් දාන්න පුළුවන්. එතනින් ක්‍රියේට් කියන තැනිනුත් ගිහිල්ලා දාන්න පුළුවන්. දෙකෙන්ම එන්නේ එකම තැනට. හරි. එහෙනම් අපි YouTube channel එකක් හදාගන්නේ ඔන්න ඔහොමයි. මුලින්ම ඔයාලට email එකක් තියෙන්න ඕන. ඉතින් email එක හරහා YouTube එකට sign in වෙලා ඔන්න ඔය පෙන්නපු විදියට ඔයගොල්ලන්ට පුළුවන් channel එක හදාගන්න. දැන් මේ මෙතන, දැන් channel එක හැදිලා තියෙන්නේ. දැන් ඒ වෙලේ අපි මෙතන ක්ලික් කරපුවාම තිබුණා, create a channel කියලා. දැන් ඉතින් අපි ඒක හැදුවා. දැන් තියෙන්නේ your channel කියලා. ඉතින් ඒක your channel එක ක්ලික් කරපුවාම අපේ channel එක මෙන්න මේ විදියට පෙන්නනවා. ඉතින් දැන් මේකේ මේ මුකුත් අපි වීඩියෝස් දැන් දාලා නෑ. ඉතින් වීඩියෝස් දාන හැටි මම මගේ channel එකේ වෙනම වීඩියෝ එකක් තියෙනවා හදලා, ඒක බලලා ඔයාලට පුළුවන් දැන් channel එකක් හදාගෙන වීඩියෝස් දාලා YouTube ගමන ආරම්භ කරන්න. ඔයාලට දැන් ඔයාලගේ channel එකෙන් අයින් වෙනකොට ඔයාලා channel එකේ වැඩ කටයුතු කරලා අයින් වෙනකොට අනිවාර්යෙන් මේ sign out කියන එක දෙන්නත් අමතක කරන්න එපා. sign in වෙනවා වගේම sign out එක දෙන්න ඕන. නැත්තම් වෙනත් පුද්ගලයෝ මේවට ඇතුල් වෙලා කරදර වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලගේ වැඩ ඉවර වුණාම අනිවාර්යෙන් sign out වෙන්නම ඕන. මේ විදියට. එතකොට ඔයාලගේ අර email එකෙන් අයින් වෙනවා. එතකොට ආයෙත් ඔයාලට email එකට ගිහිල්ලා වැඩ කරගන්න ඕන නම් ආයෙත් sign in ගිහිල්ලා අර අපි මුලින් ගියපු විදියටම channel එකට sign in වෙන්න ඕන. එහෙනම්, තවත් පාඩමකින් හමු වෙනතුරු අදට මං සමු ගන්නවා..